සුබ දවසක්. ඊයේ සතියේ අපි මේ කැපුවානේ මම හිතන ඔයගොල්ලෝ කපලා ගේන්නේ. නේ? කපලා ගේන්නේ නැති අද අපි බලමු පුතේ ඒක මහලා අනිත් පැත්ත හරවන්නේ කොහොමද කියලා. ඒකනේ ඔයගොල්ලෝ වැදගත් වෙන්නේ. වේස්කෝට් එකේ වැදගත්ම තියෙනවට හැමෝම කියන්නේ අනේ හැබැයි හරවන පන්දු වලින් භාගයක් හරවනවා. භාගයට තේරෙන්නේ නැහැ කියනවා. අන්නේ තේරෙන්නේ නැති භාගයට තමයි මම මේ වේස්කෝට් එකට අනිත් පැත්ත හරවන්න කියන්නේ. ඒතර මේක මැහුවාම පුතේ ඕන කෝට් එකක් ලයින් එකක් මෝට්ටුවක් පේන්නේ නැති වෙන්න ඇඳුම් හරවන්න පුළුවන්. මේක මේ ඇඳුම විතරක් නෙවෙයි හැම ඇඳුමකටම පුළුවන්. තමන් ඕකෝට් ක්‍රොස්වර් බ්ලවුස් එක මැහුවත් කෝට් බ්ලවුස් එක මැහුවත් මේක කරන්න පුළුවන් පුතේ. හරිද? ඔන්න මං ආපහු නැවත ඔන්න ඔයාලට පෙන්නනවා. අපි එදා කපාගත්ත කෑලි දෙක. මැද මූට්ටුව තියෙන. දැන් අන්නේ මම මේක චුට්ටක් මහනවා පුතේ. චුට්ටක් මහලා මම නිකන් අනිත් පැත්තට කියලා දෙන්නම්. මේක ලොකු දෙයක් නෑ ඔයගලන්ට. එච්චරයි. එහෙනම් මම කියවන පුතේ අපි එහෙනම් මුලින්ම පිටිපස්සේ මැද මූට්ටු කරනවා. ඔන්න බලන්නකෝ. පිටිපස්සේ මැද මූට්ටු කරනවා චුට්ටක්. උඩින් අඟල් 2.5 විතරයි මැදින් 2.5. උඩින් අපි ගමු පුතේ අපිට 2.5. මුල නූල යක නූල අනිවාර්යයෙන්ම කපන්න. නම් මේ පැත්තේ තඟ 2.5 විතර. එහෙනම් දැන් බලන්න අපිට ඔන්න බලන්න මෙන්න මේකේ මේ හොඳ පැත්තනේ අපි මේ ලයින් පැත්තකට දාමු ඉතින් අපි ලයිනින් අයින් කරමු. එහෙනම් මේ උරීසයි අපිට අර උරීසයි අපිට මෝට්ටු කරමු. ඉදිරිපස්ස උරීස් දෙක එතන එළියේ තියෙන කන පිට. ඇතුලේ තියෙන්නේ හොඳ පැත්ත. අපි දන්නවා භාගයට අඩුවෙන් කාලට වැඩිය මෝට්ටු කරන්න. එන හානුවද අපිට ඉදිරිපසයි පිටිපසයි අපි මේ මෝට්ටු කරා. ඒ වගේම අපි අර ලයිනින් එකකිනොත් ඉදිරිපසයි පිටිපසයි අපි මෝට්ටු කරනවා. එතන මැද්දේ ඕගලන්ට මේකේ විවරේ තියෙනවා. මේ මැද්දේ විවරේ තියෙනවා. ඒකත් ඕනනම් අයන් කරගන්න පුතේ අපිට ඒක ලස්සනට විවරේ. එහෙනම් මේකේ ඉදිරිපසයි පිටිපසයි උරිත් එක මෝට්ටු කරමු. ඔන්න අපි තිබ්බා පුතේ අපිට එහෙනම් ඉදිරිපසයි පිටිපසත් උරිත් එක මෝට්ටු කරා. මේ හොඳ පිටුවල් දෙක ඇතුලේ තියෙන්නේ එහෙනම් ඔන්න බලන්නකො අපිට පේනවා ඔයගලන්ට ඉස්සහ පිටිපස්ස අපිට තියෙනවා මූට්ටුව තියෙනවා මේකේ මූට්ටු කරලා මේක උඩින් තියලා පුතේ අපිට ඇතුළට යනකොට හොඳ පිටවල දෙක අපි ඔන්න මෙන්න මෙහෙම තිබ්බා. දැන් මේ ඇතුළේ තියෙන්නේ අපිට අරක උඩින් තිබ්බා උරිස් දෙක මහල වෙනම තියෙන්නේ. මේ උරිස් දෙක මහට. මේ උරිස් මූට්ටුව දෙපැත්තට හරවන්න. මේකෙත් දෙපැත්තට හරවන්න. මේකෙත් දෙපැත්තට හරවන්න. ඕන්න චුට්ට අයන කරගන්න පුතේ ඔයගලන්ට ඕන. දෙපැත්තට හරව ගන්න. මේකෙත් උරිස් මූට්ටුව දෙපැත්තට හරව ගන්න. මේකෙත් හරව ගන්න. දෙපැත්තට හරවගෙන ඕනම් මත තියාගන්න අපිට එහෙනම් මෙන්න මේ කර මුලේ ඉඳලා හොඳට මතක තියාගන්න මෙන්න මෙතන ඉඳලා මේ ටිකම වටේට මහන්න. අංශය මහන්නේ මේකෙත් යට මහන්න අංශය මහන්නේ. මොකද මං කිව්වේ මේක ඉපදෙ මෙන්න මෙතන ඉඳලා ඔන්න බලන්න මං ආපහු කියනවා මේ කිහිලි කට මහන්න මෙතනට. මේ කිහිලි කටත් මහන්න මෙතනට. මෙන්න මෙතන යට අංශය මේ ටික මහන්න. පිටිපස්සෙත් මැද මහන්න. මෙන්න මේ දෙපැත්ත විතරයි අපි මහන්නේ නැත්තේ. ඔව් දැන් මෙන්න අපි තිබ්බනේ. මේක අනිත් පැත්ත හරබල් පොඩ්ඩක් ඇත්තටම පුතේ ඔය නූලක් ඇද්දනම් හොඳයි. ඒත් මේ වැඩි වලට කපලා දාන්න පුළුවන් නේ. එහෙම නැත්නම් පුතේ අපිට ඇල්පේන්ට් දෙක තුනක් ගහගන්න. හැබැයි දෙක කරන්න වෙනවා. පුතේ නූල ඇද ගන්න. පුතේ නැත්නම් මට දැන් නූල තියෙන වෙලාවක් නැහැ. මම ඕන ඇල්පේන්ට් දෙක තුනක් ගහන්න. හරියට මට බෑ. ලේසිනේ පුතේ මට අනිත් පැත්ත කර වටේට මහන්න එපයි නේද? මම පින් දෙක තුනක් ගන්නවා. ඔයගොල්ලෝ නූල් ඇද ගන්න පුතේ. එහෙම මොකද ඔයගොල්ලන් මේක සිල්ක් වගේ රෙදි වලින් මහනවා පුතේ නූල් ඇද ගන්න. හරිද? නූල් වලින් නූල් ඇද ගන්න. ඔය කෝට් මහන්නෙත් මෙහෙම තමයි. ඉතින් මේක කෝට් රෙද්දෙන් මැව්වොත් එම ලයිනින් කරොත් මේක තමයි වේස්කෝට් එක කියන්නේ. අපි පස්සේ බලමුකෝ අපි වේස්කෝට් එක.
උඩ තියෙන පුතේ අපිට කන පිට මේකේ ඇතුළේ පැත්තේ තමයි අපිට හොඳ පැත්ත තියෙන්නේ. මේ කන පිට මේ චෝක් තියෙන්නේ අපිට නේද? ලයිනින් එක යට තියෙනවා. ඔන්න මල්ල මේ පෙන් දෙක තුනක් ගහගත්තා. ඉස්සෙල්ලා කිහිලි කටවල් වට දෙක මහමු. අපි මෙහුන් අසි කාලා තියලා මහන. මේ මූට්ටු දෙපැත්තට හරවලා තියන්න පුතේ අපිට. ඔන්න කිහිලි කට මැහුවා. එක පැත්තක් කිහිලි කට මැහුවා. අනිත් පැත්තෙත් කිහිලි කට මහමුකෝ. අංශය මහන්නේ වෙනස් පාට දෙකක් දැම්මේ ඔයාලට පේන්න ඕනි හින්දා. නැත්තම් ඒ පාටින්ම තමයි ලයිනින් කරන්න ඕන. හොඳේ. මේ අංශය මූට්ටු කරන්නේ නැහැ කිව්වනේ මම කිව්වනේ. අංශය මූට්ටු කරන්නේ මෙන්න මෙතන ඉඳලා කර වටේටම මහන. ඒ එක එක හැඩතල ඒ විතරම ගන්න. මේවා අනිත් පැත්ත හරවන්න ගන්නවා ක්‍රොස්සර් බ්ලවුස් එක අපි කැපුම් දැම්මා. පැත්තට හරවලා තියන්න. උඩින් මූට්ටු දෙපැත්තට හරවන්න. දැන් පින්ස් ටික ගලවන්න. මහාන කොටත් එක එක ගලවන්න පුළුවන්. ඒවට ඒව කාණ එපා. අපේ තාම කාට බැරි හින්දා. මේ මම කරන විදිහටම කරන්න. මම මේ ඔයගන් ලේසි ක්‍රමෙන් මම කියලා දෙන්නේ. නේද? මම මේ වටේටම මැහුවා. මේ මූට්ටුව දෙපැත්තට හැරෙවනේ. මෙතන මේ ටික මැහුවේ නෑ. අංශ මූට්ටුව මැහුවේ නෑ. ආපහු මේ ටික ඔහොම මහලා මේ ටික මෙහෙම අර මේ මූට්ටුව දෙපැත්තට හරවන්න. මැද මූට්ටුව දෙපැත්තට හරවන්න. ඒක උතන මාලා මේ ටික කොහොම මැහුවා. මේ ටික මහල් නෑ. ඊපස්සේ කරවත් මැහුවා. කිහිලි කටත් මැහුවා. යටත් මැහුවා මූට්ටුව දෙපැත්තට හරවලා තියෙනවා. දැන් පැහැදිලිනේ. එහෙනම් මේක වටේට කට් මාක් දාන්න. අපි ක්‍රොස්සර් බ්ලවුස් එක හැරෙව්වා වගේ මේ පැත්තට පොඩ්ඩක් කට් මාක් ටිකක් දාන්න. අර වැඩිපුර තියෙනවට ප්‍රශ්නයක් නෑ. මොකද මේ යට හැරෙනවානේ. කට් මාක් ටිකක් දාන්න වටේටම. යට දැම්මා. කිහිලි කට වටේට දාන්න. ළඟින් දාන්න දන්නවනේ ඔයගොල්ලෝ. මම ඒව කියන්නේ මම ටිකක් ඈතින් දාන්නම්. ඔයගොල්ලෝ ළඟින් දාන්න. මේ වද්දා මේ මුළු හරවනකොට අපි දන්නවනේ මුළු හරවනකොට මුල්ලෙන් මුල්ල දාන්න කියලා. මේ මුල්ලට දාන්න හරියට නැත්නම් මුල්ල හැරෙන්නේ නැහැ. අර ක්‍රොස්සර් බ්ලවුස් එකේ ෆේසිම දානවා වගේම තමයි. ළඟින් දාන්න මම මේ ඈතින් දැම්මට ළඟින් දාන්න නැත්නම් ඔකට හරවන්න අමාරුම රැලි වෙනවා. හරවන්න පුළුවන් රැලි වෙයි කර. ඔන්න මං වටේටම කැපුවා. දැන් හරිනේ. ඔන්න මං වටේටම කැපුවා. දැන් මොකද්ද කරන්නේ? මම මෙන්න මෙතනින් මේ සේරම මෙන්න මෙතනින් අනිත් පැත්ත හරවනවා. මේ මැද මූට්ටුවේ මේක අනිත් පැත්ත හරවනවා. මෙන්න මේ වගේ හරවන්න. මේ සම්පූර්ණ මේ පැත්තනොත් හරවන්න පුතේ අපිට මේ පැත්තනො මේ සේරම මේ ඇඳුමම හරවන්න. හරිනේ?
මේක හරවනකොට මේ මෙතන පොඩ උරිස පල්ල අඩුයිනේ පුතේ. උරිස පල්ල වැටුණා නම් හරි ලේසි නේද? ඉතින් අපි පොඩි එකන්නේ කැපුවේ නැත්නම් මෙච්චර හීන වෙන්නේ නැහැ නේ. පුතේ පල්ල වැටුණා නම් මේක හරවන්න මෙච්චර මේ වෙලා යන්නේ නැහැ. හරිද? දැන් මේවා පුතේ අපිට මේවා හොඳට අයන් කරගන්න ඕන. ඔන්න මතක තියාගන්න පුතේ අපි හරවලා මෙතන කිහිලිකට අපි හරවලා මෙන්න මේ ටික විතරයි අපිට මේ තේරෙන්න හැරිලා තියෙන්නේ. මෙතනයි මේක හොඳට අයන් කරගන්න ඕන පුතේ අපිට. මෙතනයි මෙතනයි ඉතරයි මැහිලා. මේ දෙපැත්ත ඉතරයි අපිට මැහිලා නැත්තේ. නේ? ඒතර අපිට හැරෙවුවම දැන් මේ පැත්ත තියෙන අපිට මෙන්න මේකයි. මේ කන පිට පැත්ත තියෙන අපිට මේ මැද මූට්ටුව තියෙනවා. ඔන්න ඔහොම තියෙනවා. නේ? අර මෙතන මහත වුණා නම් අපිට මේක හරවන්න ලේසි. මෙතනින් එපා තේරෙම හැරෙන්න. ඉතින් ඒකින්ද ඔයගොල්ලෝ පොඩ්ඩක් මහතර කපලා ගන්න. දැන් මට අර පොඩි එකක් ඉඳලා හීනි වුණා. හරිනේ? ඔන්න දැන් ඒක හැරෙවුවා. දැන් හරිනකොට ඒතර මැද අපිට මූට්ටුව තියෙන්නේ මේ පැත්ත නෑ මැහිලා. දැන් හරිද? මෙන්න දැන් මේක අයන් කරගන්න ඕන හොඳට රැලි වෙන්න. මේ මුළු හොඳට අයන් කරන්න. ඔන්න බලන්න මම අයන් කරගත්ත හරවපු එකක් මම ලේසියෙන් තමයි අයන් කරලා ගෙනාවා. ඔන්න දැන් බලන්න අයන් කරලා ගෙනාවා. ඔන්න බලන්න මේ තියෙන පුතේ අපිට හරවලා නේද? මේ හරවලා තියෙන ඉස්සරහා මැද තියෙනවා. නේ? මේ වටේ සේරම මැහිලා තියෙනවා. මේ හොඳ පැත්තේ සේරම මැහිලා තියෙනවා. දැන් හරිද? දැන් මම තියෙන්නේ මෙන්න මේ අංශ දෙක මූට්ටු කරන්න. ඔන්න බලන්න මම අංශ දෙක මූට්ටු කරන්න හැටි. මම කරන්නේ දෙකක්වත් මූට්ටු පේන්නේ නැහැ. එක මූට්ටුවක්වත් පේන්නේ නැහැ දැන් අපිට මේකේ. එහෙනම් මේ අංශ දෙක මූට්ටු කරනකොට හොඳ බලන්නකො අපිට මෙන්න මේ දෙක එකට ගන්න ඕන. මේ දෙක එකට ගන්න ඕන. මෙන්න මෙතනින් පුතේ මේ දෙක එකට ගන්න. මේක ඇතුලෙන් මේ අර මූට්ටු ඇතුලෙන් අරගෙන මේ දෙක එකට මූට්ටු කරන්න පුතේ. දැන් ඔයාලට පේනවා පුතේ මේ මම මේ ඇතුලෙන් ගත්තා ඉස්සරහා දෙකයි පිටිපස්ස දෙකයි ගත්තා. අරගෙන මේක මෙතන මූට්ටු කරන මේ මම ගත්තේ මේ මැද මූට්ටුවෙන් ගත්තේ එළියට ඒ දෙක. මේ දෙක මූට්ටු කරමු. දැන් බලන්න අපි ඒක අනිත් පැත්ත හැරෙ. එතනින් අපි අනිත් පැත්ත හැරෙවුවාම අර මැද මූට්ටුව අපිට පේන්නේ නැහැ පුතේ මේ මැද මූට්ටුව පේන්නේ නැහැ අපිට අර මූට්ටුව පේන්නේ තුනා. නේ? අපි මේ පැත්ත ගත්තා. හරිද? ඒ පැත්ත හරිනේ පුතේ ඔයගලන්ට දැන් දැක්කද ඔයගලන්ට? මේ පැත්ත හරිනේ. එහෙනම් මේකෙත් දැන් මේ දෙක තියෙනවා. ඔන්න බලන්න පුතේ මේ දෙක මෙහෙම තියෙනවා. මේක ඇතුලෙන් මේ පැත්ත ගන්න පුතේ මේ දෙක ඇතුලෙන් ගන්න. ඔන්න ඔබ ඇතුලෙන් අල්ලගත්තා. එතනින් මුට්ටු ගන්න. ඒකෙත් අර මුට්ටුවෙන් හැදෙනවා. දැන් බලන්න අපිට මෙතන මුට්ටුව පේන්නේ නැහනේ. මෙතන මුට්ටුව පේන්නේ නැහනේ අපිට. නේ? ඔව් එහෙනම් මැද තියෙන අපිට මේ මැද දැන් අපිට දැන් මේ මැද තියෙන අපිට මේ මැද මේ දෙපැත්තට හරවලා අපිට මේ මැද තියවනේ මේකේ ඕන මේක හරවලා මෙතනින් පුතේ ඉදි කට්ටෙන් මෙතන ටික නූල් ඇද ගන්න. ඉදි කට්ටෙන් නූල් අදින්න පුතේ මෙතන ඉදි කට්ටෙන් යට අදින්න නැතිනම් මේක නූල් ඇද ගන්න. ඒකයි මම කිය ගොඩක් අර වැඩිපුර අතාරින්න කියලා. පුතේ මම කිය ගොඩක් වැඩිපුර ළඟින් ඈත් කරා ගොඩක් මහම පුතේ අනිත් පැත්ත හරවන්න අමාරුයි ඕගලන්ට. පස්සේ මේ ටික පුතේ අපිට ඉදි කට්ටකින් නූල් ඇදලා දාන්න. මහලා දාන්න මේ දෙක මේක. මම ඔයාලට කිව්වේ ඒකනේ. නේ? ඒතකොට දැන් පේනවාද පුතේ අපිට දැන් හරි නේද අපිට? දැන් කිසිම මූට්ටුවක් පේන්නේ නැහැ කියලා පේනවාද පුතේ අපිට? නේද? දැන් කිසිම මූට්ටුවක් පේන්නේ නැහැ නේ අපිට. මෙන්න ඩිප්ලෝමා එකක් කියන්නේ පුතේ මේ ලෝකේ තියෙන ඕන වැඳුමක් අපිට මහන්න පුළුවන්. නැත්නම් මට මේක ඇත්තටම කියලා දෙන්න ඕනේ නැහැ. මොකද මට පන්තියේ පුතේ කරන්න අමාරුයි. මේක මම මැහුවේ නැහැ. මොකද පන්තියේ දැන් ප්‍රශ්නයක් තියෙනවා පුතේ අපිට මොකද මාස 9යි තියෙන්නේ. මාස 9කටත් වැඩි යනවා පුතේ මට සාමාන්‍යයෙන් මම ෆිසිකල් ක්ලාස් නම් මාස 8න් ඉවර කරනවා. නමුත් මාස 9 උත් කරලා තවත් අපිට කාලයක් යනවා පුතේ. ඕගලන්ට මේක කරන්න. ඒකයි මම ඕගලන්ට කිය. අනිත් දැන් මේක මම කියනට වැඩි පුතේ ටිකක් කල්පනා කරලා මේක මැහුවම පුතේ හරියට ඔළුව මේක තැම්පත් වෙනවා පුතේ හරියට තැම්පත් වෙනවා. හොඳට තැම්පත් වෙනවා. මොකද මේකෙන් තමයි පුතේ අපි ඕන අපේ කෝට් හරි හැමදේම පිරිමි අපි කෝට් පිරිමි අපි ෆැෂන් ෂෝ එක තියෙනවනේ අපිට පිරිමි ළමයි පිරිමි ඇඳුම් වල ෂර්ට් එකයි කල්සමයි වේස්කෝට් ළමයි මහන්නේ. දැන් මේක තමයි ඉතින් මේක ලොකුට කපන්න. ඒ මිනි වලට ෂර්ට් එක කරන් පදන් ෂර්ට් එකේ මිනි වලට මේක කපන්න. එච්චරයි තියෙන්නේ. හරිනේ? එහෙනම් දැන් බලමු පුතේ අපි මහපු එක. ඔන්න පුතේ දැන් අපි මහපු එකනේ මේ තියෙන්නේ නේ. අනිත් පැත්තත් හොඳට අයන් කරගන්න කිසිම මුට්ටුවක් පේන්නේ නැහැ.
දැන් හරිනේ පුතේ. අපිට ඒකයි කියන්නේ දැන් මේව දැම්මම මේක අපිට ඉස්සරහට එනවා අපිට මේ සයිඩ් එකේ විතර ඕවර්ලැප් වෙන ප්‍රමාණය අපිට පල්ලෙහාට දා ගන්න පුළුවන්. ඒතර පිටිපස්ස අපිට කොට්ට මහන්නත් පුළුවන්. නේද? අපි පිටිපස්ස කොටයි. ඉස්සරහා ලස්සන පැටර්න් දාන්න පුළුවන් ඕගොල්ලන්ට. දැන් බලන්න පුතේ අපිට නිකන් එකක් ඔය වගේ මම මහපු එකක්. දැන් මේ තියෙන අර වගේම හරවලා අපිට බොත්තම් ටිකක් දා ගන්න පුතේ. අපිට පුළුවන් අයිලට් ටිකක් දා ගන්න. නේ? අයිලට් ටිකක් දා ගන්න. හරිනේ පුතේ අපිට අයිලට් ටිකක් දා ගන්න. එතන මේ පිටිපස්ස මැද ඉදිකට මේක මහන්න පුතේ. මේක ඉදිකටේ මහන්න හොඳේ. මම මේ ඇරලා තියෙන වල පේන්න ඕනේ ඉඳන්. නේද? එහෙනම් අපිට ඒකත් හරි. දැන් හරිනේ අපි මහපු එකත් හරි සාම්පල් තියෙනවා. ඔන්න අපි රියල් වේස්කෝට් එක. ඒතර අපිට මේ වගේ සිල්කි වගේ රෙදි වලින් මහන්න පුළුවන්. නේ පුතේ අපිට මේ පොකට් එක තාම ඔයගොල්ලෝ දාන්න බෑ. මේක දාන්න පුළුවන් පුතේ අපි දික්කල්සම කරන් පිටිපස්ස කට් පොකට් එක. දික්කල්සම කරන් කට් පොකට් එකේ පොඩි පොකට් එකක් දාන්න. සමහර අය මෙතනටත් දානවා. නේ පුතේ අපිට ඔය වගේ තමයි පුතේ එක මූට්ටුවක් අපිට පේන්නේ නැහැ. අයිලට් එකේ සමහර අපිට බොත්තම් අල්ලන්න පුළුවන්. නේද පුතේ? අපිට බොත්තම් අල්ලන්න පුළුවන්. පොඩ්ඩක් බලමුකෝ ගලවලා. දැන් හරිනේ පුතේ අපිට මේ කිසි මූට්ටුවක් නැහැ. මේ පිටිපස්සේ මැද්දෙන් අර වගේ මෙහෙම මහන්න පුතේ එච්චරයි. දැන් හරිනේ පුතේ අපිට මූට්ටුවක් නැහැ. ඔය ඕකනේ ඔයගොල්ලෝ මූට්ටු දාන්න. දැන් අපි මේක ඕලැප් කරා නම් පුතේ අපිට මෙන්න මෙහෙමවත් වෙලා මට මේ අපි දැන් අඟල් 4ක් දැම්මා නම් මෙහෙම ඕලැප් වෙලා බටන් දෙක දාන්න. පිරිමි ඇඳුම් වලට දකුණු පැත්ත එළියට එන්නේ. ඒතර බටන් දෙක දාන්නත් පුළුවන් අපිට. අපි ක්‍රොස් බ්ලවුස් එක පුතේ බටන් දෙක දාන්නත් පුළුවන්. මේ තව වේස්කෝට් එක ඔන්න බලන්න පුතේ මේව තමයි සාමාන්‍ය. ඔය අපිට මේ හැඩේ වෙනස් වෙලා අර මේ හැඩේ වෙනස් කරලා කපන්න පුතේ. ඔය පොඩි වේස්කෝට්. ඔන්න කුඩ රෙද්ද සිල්ක් වගේ රෙද්දෙන් මහන්න පුතේ. සිල්ක් වගේ රෙද්දෙන් මහන්න අර මැද්ද ඔය බලන්න පුතේ අපිට මැද්දෙන් අරින්න. සමහර අය සයිඩ් වලින් අරනවා, උඩීසින් අරනවා, කිහිලි කටෙන් හරවනවා. ඒව ගන්න එපා පුතේ. මම ලේසිම ක්‍රම නිවාර දීලා තියෙන්නේ. නේද? මම ලේසි ක්‍රම දීලා තියෙන්නේ. අය බලන්න පුතේ පිටිපස්සේ මේ ඉස්සරහ අපිට තියෙන අර වගේමයි නේද? එතන පිටිපස්සෙන් අපිට මැද ඇරලා තියෙනවා මේ. මම මේ තිබුණේ මම පොඩ්ඩක් ලිව්වා ඔයාලට පේන්නන්න ඕනේ හින්දා. මේක ටැග් කරන්න පුතේ ඉදිකට්ටේ. මම ඔය ගෲප් එකට දානවා. ගෲප් එක තුරු බලන්න පුතේ. ඉතින් මං කැමතියි. ඉතින් පිටයත් මේක මහයි. ඉතින් කමක් නැහැ පුතේ කවුරු හරි ඉගෙන ගන්න ලොකු දෙයක්. හැබැයි මේ මම කපන හැටි දැම්මේ නැහැ. කපන්න ඔයගොල්ලෝ දන්නවා. කපන්නේ ඔයගොල්ලෝ දන්නවනේ පුතේ. ඒක මම ගන්න ඩිප්ලෝමා ලාභිය කියන්නේ මම නැවත වරක් කියන්නේ පුතේ ඩිප්ලෝමා ලාභිය කියන්නේ ඒකයි. NQ level 4 ගන්නවා කියන්නේ පුතේ හැම දෙයක්ම දැන අවබෝධයක් තියෙන්න ඕන. නේද? මේ සහතිකද මේ රටේ කොච්චර අමාරු රටක්ද පුතේ අපිට දැන් තියෙන්නේ. නේද? මම එදත් කිව්වා ඔයගලන්ට. අපේ රට සේවයක් කරන්න පුළුවන්. අපේ ආර්ථිකය අපිට ගොඩ ගන්න පුළුවන් පුතේ. අපි මහන්සි වුණා. ඉතින් අපිට මේ එක එකව කරාට නැහැ පුතේ. දැන් ඔයගලට මම ගෲප් එක තුරු මම ජොයින් වෙන්න කිව්වා. ගෲප් එකේ ඇනුන් දැම්මා ළමයි මහපුවා දැම්මේ පුතේ වෙන මොනවත් නෙමෙයි. ඒ ළමයි මේ පාඨමාලා හදාන්න ගමන් මහපුවා. ඒ දැම්මේ තේරෙම ළමයි මේ අවුරුදු ගණන් ගිහපු ළමයි නෙවෙයි ඒගොල්ලෝ. ඒකෙන්ද ඕගොල්ලෝ දාන්න පුතේ ඒ through ඕගලන්ට ඔන්ලයින් ඕඩර්ස් හම්බ වෙනවා. තේරෙනවද පුතේ? ලංකාවේ ඕඩර්ස් හම්බ වෙනවා. කරන්න පුතේ මේ වේස්කෝට් එක අනිවාර්යයෙන්ම අහන්න පුතේ. මං හිතනවා දැන් පුළුවන් කියලා. ඕකේ. තේරුණා.